අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. ඉතින් අපේ නංගිලා මල්ලිලා බොහොම හොඳින් ඉන්නවා කියලා අපි හිතනවා. සූදානම් වෙන්නේ අදත් ඔන්න ජාතික පාසල ආරම්භ කරන්න. අද අපි ඔබ දන්නවා අඟහරුවාදා කියන්නේ ජාතික පාසල ඉංග්‍රීසි විෂය පිළිබඳ අපි සාකච්ඡා කරන දවස. ඉතින් ඔබට මතක ඇති ගිය සතියේදී අපි ඉංග්‍රීසි විෂයට අදාළව කොහොමද අපස සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔබට මොන වගේ ඉංග්‍රීසි ප්‍රශ්න පත්‍රයකටද පිළිතුරු ලියන්න සිදු වෙන්නේ? මොන වගේ ස්ට්‍රක්චර් එකක්ද තියෙන්නේ කියලා අපි කතා කරා. මම හිතනවා ඔබට මතක ඇති කෙනෙක්ට අතපසු වුණා නම් ඔබට හැකියාව තියෙනවා ජාතික රූපවාහිනී ජාතික පාසල අපේ YouTube නාලිකාව ඔස්සේ අපේ පසුගිය වැඩසටහන් නරඹන්න. ඉතින් නංගේ මල්ලිය ඔන්න අදත් අපි ඔබ මුහුණ දෙන ඉංග්‍රීසි විෂයට අදාළ ප්‍රශ්න පත්‍රයට අදාළ වෙන විෂය කරුණු කිහිපයක් සාකච්ඡා කරන්න තමයි ඔන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ. ඒ වෙනුවෙන් ඔන්න අදත් අපිත් එක්ක බොහොම ආදරෙන් සම්බන්ධ වෙනවා කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ නිෂා රත්නායක මිස්. අයිබෝන් වෙනකා. නිෂා මිස් අපි ගිය සතියේ අපේ පේපර් එකට අදාළ වෙන ප්‍රවේශයක් ලබා ගත්තා. දැන් අපි අද ඉඳලා කොහොමද මොන වගේ ප්‍රශ්න වලටද අපේ නංගිලා මල්ලාට පිළිතුරු සපයන්න සිදු වෙන්නේ? මේ ප්‍රශ්න වලට පිළිතුරු සපයනකොට මොන වගේ විෂය කොටස්ද අපි අවබෝධයෙන් යුතුව අවධානයෙන් යුතුව ඉගෙන ගන්න ඕනේ කියන දේවල් පිළිබඳව අපි අද ඉඳලා අපි කතා කරනවා. අද මොනවද අපිට කියලා දෙන්නේ? මේනකා මේ අපි ආරම්භයක් විදිහට දැන් එදා කතා කරන්නේ මේ ගිය සතියේ කතා කරා structure of the paper children. Now you know what type of questions that you are going to face at the ordinary level exam. අපි කතා කරේ මේනකා කොහොමද ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය. දැන් මේනකාට මතක නම් අපි paper 1 එක ගැන කතා කරද්දී දුවේ පුතේ අපි කිව්වා paper 1 එකේ මේ 2021 ප්‍රශ්න පත්‍රයේ ආසන්නම ප්‍රශ්න පත්‍රයේ විදිහට as the most recent example we took the 2021 paper and we showed you there are some specifications of the questions or the tests that they are arranging them. So in that, if you can remember, we mentioned about grammar and language functions. මේනකාටත් මතක නම් අපි සඳහන් කරා මේ grammar සහ language functions කියලා කොටසක් paper 1 එකේදීත් paper 2 එකේදීත් අපි දරුවන්ගේ හැකියාව බලන්න පාවිච්චි කරනවා. එතකොට මෙන්න මේ test එක maybe one test, there may be 2 questions based on this. Today we are going to talk about this one, how to find out the specific grammar point and how to deal with this question. ඒ කියන්නේ මේනකා grammar and language functions තමයි අද දවසේ පාඩමේදී අපි කතා කරන්නේ. එතකොට දැන් මේ විෂය කොටස් දෙකෙන් අනිෂා මිස් අපිට මුළු පේපර් එකම ප්‍රශ්න එනවද? එහෙම නැත්නම් මොන හරි එක කොටසක් විතර දෙන්නේ කොයි වගේද අපිට පිළිතුරු සපයන්න? That's a good question මේනකා. දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් දුවේ පුතේ ඕනම භාෂාවක කෝ එක මම එදත් සඳහන් කළා කෝ එක හරය වෙන්නේ ග්‍රැමර්නේ ව්‍යාකරණනේ. එතකොට මේනකා දැන් question එකක් විදිහට අපිට ස්පෙસિෆයි කරලා ගන්න පුළුවන් විදිහට බොහෝ දුරට අපිට questions මුළු paper එකේම maximum 4ක් වගේ තමයි එන්නේ grammar කියලා වෙනම sort out කරන්න පුළුවන් questions. හැබැයි දුවේ පුතේ සම්පූර්ණ paper එකට හොඳ ලකුණකට යන්න නම් මේනකා අපිට අනිවාර්යයෙන්ම අපේ grammar හොඳටම තියෙන්න ඕන. මම කියන්නේ අපි ඊටාම හොඳ A pass එකකට B pass එකකට වගේ ඉහළ සාමාර්ථයකට යනවා නම් දුවේ පුතේ මේ සුළු grammar කොටස් උනත් එකට එකතු කරගත්තම that is very important. හොඳයි. එහෙනම් ඔන්න අද අපි grammar සහ language functions පිළිබඳව තමයි කතා කරන්න සූදානම් වෙන්නේ. අපි පාඩම කරගෙන යමු. Oh, Menaka, I think it's very important to begin this session with some tests. So dear children, when we try to do some exact tests, you will be able to understand which type of grammar questions that they are raising in the question. Then අපි test එකක් ගත්තම දුවේ පුතේ test එක දිහා බලලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ grammar කොටස තමයි වැඩිපුර මේ test එකේදී target කරලා තියෙන්නේ. So if I take the first paper, මම පළවෙනි ප්‍රශ්න පත්‍රය ගත්තොත් you can see there may be minimum 2 questions or tests based on these grammar and language functions. හැබැයි මේක හරි වැදගත් මේනකා දුවල පුතාලා හොඳට මතක තියාගන්න අපි 10 11 පන්තිවලදී especially when we target your ordinary level examination we do grammar revision. අපි grammar උගන්වන්න පටන් ගන්න මේනක අපේ රජයේ පාසල් වල ගොඩක් වෙලාවට ඉංග්‍රීසි පටන් ගන්න 3 පන්තියේ ඉඳලා grammar වලට වැඩි අවධානයක් අපි දෙන්නේ from grade 6. එහෙනම් දුවේ පුතේ grade 6 වල ඉඳලා ඔබ විවිධ අවස්ථාවල ඔබේ ගුරුතුමියන් ගුරුතුමන්ලත් එක්ක ඉගෙන ගත්තු grammar and language functions තමයි ඕගලන්ට 11 අවසානයේදී මේ O level paper එකේ අපි අහන්නේ. අපි මේවා උගන්වන්නේ වෙනම කොටස් විදිහට මේනක but they appear as a single unit in a test. Okay children, now let's go to the activities. I think so then we can start. Look at this test. This is test number 1. You can see it on the screen even. Write the correct word in the blank.
දුවලා පුතාලා මම කැමතියි ඔයගොල්ලෝ පොතක් පෑනක් තියාගෙන ටෙස්ට් එක ලියන්න බැරි නම් මේ වේගෙත් එක්ක ස්ක්‍රීන් එකත් එක්ක you can put the numbers and you can try to answer this. ඔයගොල්ලෝ මේක මාත් එක්කම කරන්න උත්සාහ කරන්න. එතකොට you will be able to check whether you can do this or not. You can have your own evaluation about yourself. Look at this question again. Test number 1. Write the correct word in the blank. There are some words given. Look at these words. The, an, a, some. They seem very easy. Let's go to the question. අපි යන් ඊට පස්සේ අපේ question එකට. Look at this. When you are given this type of a test, children, it's very important. Please go through this small paragraph first. Don't attempt to answer this. එක පාරට උත්තර ලියන්න අපි යන්නේ නැහැ. මොකද අපි අවබෝධ කරගන්න ඕන ටෙස්ට් එකෙන් මොනවද අහන්නේ කියන එක. ගොඩක් වෙලාවට අපිට වරදින්නේ අපේ කලබලෙත් එක්ක පළවෙනි පාරම උත්තර ටික ලියාගන්න උත්සාහ කරනවා. දැන් මේක first paper එකට අපිට we have 1 hour and we have only 8 questions. Each question brings you 8 marks, 5 marks, 8 by 5, 40. So it's very easy and you have enough time, children. Look at this. Go through this first. I'll read for you. When I was walking along first blank road to my office, I noticed second blank small purse lying on third blank pavement. Fourth blank purse looked torn. I picked it up and found fifth blank change and sixth blank it's done for you an old photograph in it. You have 5 marks. So I think you all can understand how to do this. If you can remember the words in the previous slide, the, an, a, some. Shall we try on this? Look at this. When I was walking along road to my office. Where is the clue, my dear children? කොහෙද පුතේ මේ ප්‍රශ්නේ උත්තරේ හොයාගන්න clue එක තියෙන්නේ? මේ බලන්න. එයා office යන පාර. Maybe the usual road. එයා සාමාන්‍යයෙන් යන පාර. That is a known thing. අපි සාමාන්‍යයෙන් දන්නා දෙයක්. ඒ නිසා අපිට දන්නා දෙයක් වෙනුවෙන් පාවිච්චි කරන්න වෙන්නේ article එක the. So we have to use the. When I was walking along the road. එහෙනම් number 1 එක දුවේ පුතේ අපි ලියමු උත්තර නේද මේනක. ඔව් අපි ලියමු. ඒ වගේම දැන් අර අපේ නිෂමිස් කිව්වා වගේ නංගිලා මල්ලිලත් මේ වෙලාවෙම පොතක් පැනක් අරගෙන මේ දේවල් සටහන් කරගන්න. සහ මේ අපිට ගොඩක් වෙලාවට අපි ටිකක් කල් දානවනේ. නෑ දැන් අහගෙන ඉඳලා පස්සේ ලියනවා කියලා. හැබැයි ඔය වැඩේ කෙරෙන්නේ නෑ. ඒ නිසා නංගිලා මල්ලා මේ මොහොතේම මේ ක්‍රියාකාරකම ප්‍රායෝගිකව කරන්න කියලා මම බොහොම ආදරෙන් ඉල්ලනවා. ඔබට පුළුවන් මිස් එකම උත්තර ලියන්න. දැන් මේනක කිව්වා වගේ මේනක දැන් අද අපි මේ language functions and grammar කතා කළාම දුවලා පුතාලට පුළුවන් past papers අරගෙන first paper එකේ grammar and language questions ටිකට උත්තර ලියලා බලන්න. Then you will be able to see whether you can do it or not. Okay, let's go to the second one. When I was walking along the road to my office, I noticed මම දැක්කා මට පෙනුණා small purse lying on. මේ බලන්න small purse. මොකද්ද මේ කියන්නේ? පුංචි පසුම්බියක්. මේක පුංචි පසුම්බියක්. අපි ඒක දන්නා දෙයක් බවට හැඟවීමක් නැහැ මේනක. අපි නොදන්නා දෙයක්. එහෙනම් අපි unknown දෙයක් ගැන අපි කියනවා මේ indefinite අදහසින් අපි මේකට පාවිච්චි කරන්න ඕන දුවේ පුතේ a කියන article එක. එහෙනම් අපි pen එකේ color එක පොඩක් වෙනස් කරමුද මේනක? සුදු අපිට සුදු පාට හරි. Okay. I'll try in the next one මේනක. Is it all right? Okay. Small purse lying on කොහෙද? මේ අපි යන පාරේ payment එකේ. එතකොට මේක අපි සාමාන්‍යයෙන් දන්නා කියන අදහස තමයි පුතේ මේකෙන් අපිට එන්නේ. එහෙනම් we have to use the article what? The again. Lying on the pavement. So I think now it's visible enough. Okay. Then ඔන්න ආයෙත් අර කියපු small purse එක ගැන මෙතන කියනවා මේනක. Okay. A small purse. මෙන්න දුවේ පුතේ ඔයගොල්ලන්ගේ grammar කොටස you have to master this. If you are talking about something or some object for the very first time, we use a or an accordingly. But when we repeatedly
If not, when we are repeatedly talking about the same object, now it has become something known. මුලින් අපි හඳුන්වලා දීපු එක දෙවෙනි අවස්ථාවේදීත් ඒ ගැන කතා කරනකොට ඒක දැන් දන්න දෙයක්. එතකොට පාවිච්චි කරන්න බෑ. We have to use the. දැන් අපි අර දන්න purse එක මේනක. Payment. The purse looked torn. Purse එක ටිකක් ඉරිලා වගේ තියෙන්නේ. I picked it up and found blank change and an old photograph in it. දුවල පුතාලට මතක නම් පළවෙනි වචන හතරේ තිබුණා a and the sum. It's very clear change කියන්නේ මොනවද දුවේ පුතේ? මාරු කාසි එහෙම නැත්නම් සල්ලි. So we know that goes with sum. අපි කියන්නේ ප්‍රමාණය. කොච්චරක් තිබුණාද? sum ටිකක් තිබුණා. එහෙනම් I picked it up and found some change. And දුවල පුතාලට දීලා තියෙනවා and කියන එක as the first one it has done old photograph. ඇයි මෙතනට and පාවිච්චි උනේ? එක photograph එකක්. But this begins with O. You know, if we use the article, the indefinite article in front of a vowel, we have to use it as an. දුවල පුතාලා vowel එකක් තියෙන වචනයක් ඉස්සරහින් indefinite article එක පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ a කියලා පාවිච්චි කරන්න බෑ. That should become as an. ඒ නිසා තමයි මේ all photograph එකට අපිට a දාන්න නැතුව an දාන්න සිද්ධ වෙන්නේ. මේනකා මේ තියෙන්නේ very basic grammar point එකක්. Okay? If I talk about this is very easy children. දැන් මේකෙදි මම ඔයගලන්ට පෙන්නනවා ඔයගලන්ගේ අතින් වෙන්න පුළුවන් එක error එකක්. When we talk about grammar and language functions, dear children, it's very important to think whether you have written the answers correctly. දරුවන්ට පුළුවන් නම් ගෙදර ඉන්න ගමන් පොඩි challenge එකක් විතර just try to find out the error. මේ ලියපු එකේ පොඩි error එකක් එක තැනක තියෙනවා. මේන කාටත් බලුවටත් එකපාර හිතා ගන්න පුළුවන් වේද බලන්න. ඔන්න මම point out කරන්න. මෙන්න මෙතන. මේ බලන්න. Small purse lying on the pavement, full stop. පැහැදිලිද දුවේ පුතේ? There's a full stop. So this is the beginning of the sentence මේනක. So at the beginning of the sentence you cannot start this with a simple T. වාක්‍යයක් ආරම්භ කරනකොට අපිට simple අකුරු භාවිත කරන්න බෑ. බෑ. එතකොට අපිට ප්‍රශ්නේ ද එක දීලා තිබුණාට simple වලින් THE කියලා මේනක we have to use what? මම මෙතනින් දුවේ පුතේ ලියලා පෙන්නනම් ආයෙ පාරක්. You have to use it in this way. එතන වාක්‍ය පටන් ගන්න තැනක් at the very beginning of the sentence you cannot use simple words, so you have to start this with a capital letter. මේවා හරි සරල දේවල් මේනක. හැබැයි පේපර් එක බලන කෙනාට දැනෙනවා දරුවනේ ඔබේ ඉංග්‍රීසි කොච්චර decent කියලා. Okay? ඒ නිසා මේ වගේ පොඩි දේවල් වරද්දන්න එපා. අපි කියනවා මේවා ඔයගලන්ගේ language එකේ mechanics of writing කියලා. mechanics දන්නවද mechanism එක කියලා. So this is very important. So other than that you have 5 blanks. If all correct, 1 for each and 5 marks. Hari. Then Menaka, I want to talk about articles. Then අපි revision එකක් නේ කරන්නේ දුවේ පුතේ. එතකොට test එක හරහා මතුවෙන language function එක හෝ grammar කොටස පොඩ්ඩක් ඔයගොල්ලොත් එක්ක revise කරමු කියලා තමයි අපි මේ පාඩම් සැලසුම් කිරීමේදී මේනක කතා කරේ. මොකද that will be beneficial for our students. දැන් සමහරට මතකත් නැතුව ඇතිනේ grade 6 වල ඉගෙන ගත්තා. තමයි අපි දැන් ජාතික පාසල අපේ නංගිල මල්ල වෙනුවෙන් ඉදිරිපත් කරන්නෙම ඔබ මොන මට්ටමක හිටියත් ඔබට මේ විභාගයේ සමත් වෙන්න අවශ්‍ය වෙන දායකත්වය ලබා දෙන්න බලාපොරොත්තු ඇතුව. එතකොට ඔබ මේ වෙනකොට ඉංග්‍රීසි භාෂාවෙන් හොඳ දැනුමක් සතු කෙනෙක් නම් ඔබට තවත් ඔන රුකුලක් බවට පත් වෙනවා මේ කියලා දෙන දේවල් නැවත මතක් කරගන්න පුළුවන්. හැබැයි ඔබ හිතන්නකෝ ඔබ මේ වෙනකොට ඕනෑම භාෂාවක් විශේෂයෙන්ම අද අපි කතා කරන ඉංග්‍රීසිනේ ඔබේ දැනුම අඩු මට්ටමක නම් තියෙන්නේ. ඔබට ඕන දැන් වැඩසටහනත් එක්ක ඔබේ දැනුම අලුත් කරගන්න පුළුවන්. දන්නේ නැති දේවල් එකතු කරගන්න පුළුවන්. සහ එකතු කරගත්ත දේවල් නැවතත් ප්‍රැක්ටිකල් කරන්න පුළුවන්. කරන්නත් පුළුවන්. ඒක තමයි මේක වැදගත් වෙන්නේ. අනිත් එක ඊටාම හොඳ ඇවරේජ් දරුවෙකුට උනත් යාලි යාලි මේ ටෙස්ට් කරන එක ඊටාම වැදගත්. They can sharpen their skills. ඒගොල්ලන්ව sharp කරගන්න පුළුවන්, polish කරගන්න පුළුවන්. Okay, then I'll go to the next slide මේනක. Okay. Now dear children, the first test
it was based on articles. මොනවද articles කියලා කියන්නේ? ඉංග්‍රීසියේ articles කිව්වම දුවල පුතාලට articles කම එකපාරට මතක් වෙනවද දන්නේ නැහැ. මේ අපි articles ලියන්නේ විශේෂාංග ලිපි. එතකොට මේකත් මේක වගේම කියවෙන වචනයක්. grammar වලදී articles කියලා කියන්නේ දුවේ පුතේ අව්‍ය පද. සිංහලෙන් කිව්වොත් මං හරිම වචනය සිංහල ව්‍යාකරණයේ අව්‍ය පද. So when we talk about these articles, English is very easy, my dear children. We have only 2 articles. අපිට තියෙන articles දෙකයි. මේ articles වලින් පෙන්වන්නේ දුවේ පුතේ මේ නාමපදයේ භාවිතය අපිට පෙන්වන determine කළා. කියන්නේ හරියටම මේ නාමපදයේ භාවිතාවෙන්නේ මොන වගේ අර්ථයක් ජනිත කරවමින්ද? ඕක තමයි article එකේ task එක වෙන්නේ, යාගේ function එක වෙන්නේ. So we have 2 articles as I told. Look at the screen. Indefinite articles. This is important, children. Indefinite කියලා කියන්නේ අවිනිශ්චිතයි. Indefinite කියන එකේ වචනේ තේරුම අවිනිශ්චිතයි. ඒ කියන්නේ නිශ්චිත නැහැ. ඔන්න මේනක just think I'm giving you an example. මේ හරිය අපි හිතමු ස්ටුඩියෝ එකේ මොනවා හරි පොතක් තියෙනවා. මේනකට සවුන්ඩ් වෙනවද? මම කියන්නේ පොතක්. පොතක්. මම අල් කයන්නේ ශබ්දය හඟවනවා. ඒක නෝන් බවක් පෙන්වන්නේ නැහැ. මම පෙන්වන්නේ ඒක නොදන්නා බවක්. හැබැයි මම මේනකාට කිව්වොත් පොත. මම මේනකාට කියනවා take out a book. පොතක් ගන්න. මම මේනකාට ස්ට්‍රෙස් කරලා කියනවා take out the book. එතකොට මේනකා ගන්නන පොත. මේක තමයි පුතේ ආටිකල්ස් වල වෙනස. ඒ කියන්නේ කියන ආටිකල් එකෙන් හඟවන්නේ indefinite. පොතක්. අපි තුමු කෙනෙක්. හරිද? සතෙක්, අපි තුමු බල්ලෙක්, පූසෙක්, මේ අල් කයන්නෙන් එන ශබ්දය මේ කියන ආටිකල් එකෙන් ඉංග්‍රීසි වලට අරගෙන එනවා. ඒ කියන්නේ unknown, indefinite. එතකොට කියන එකේම තව පොඩි complication එකක් තියෙනවා. ඒ තමයි when we want to use it with a word which begins with a vowel sound. You know what are the vowel sound? A, E, I, O, U නේද? vowel sound එකකින් පටන් ගන්නවා නම් you have to use an. අපිට orange කියන්න බෑ මේනක an orange. An orange. පැහැදිලි නේද එහෙනම්? හරි. Then මේ අනිත් article එකට එමු. What is this? That is definite article. Okay? That is definite article. නිශ්චිතයි. නිශ්චිත බව හඟවන. ඒක තමයි මේක මම කලින් කිව්වේ a book, the book. පොතක්, පොත. නිශ්චිතවම පොත. මේ පොත. අපි කිව්වොත් එහෙම a man is waiting at the gate. මනුස්සයෙක් අපි කියනවා ගේට්ටුව ගාව බලාගෙන ඉන්නවා. The man is waiting at the gate. මනුස්සයා ඒ කියන්නේ කවුරු අපි දන්න කෙනෙක්. We were expecting. අපි දන්න කෙනෙක්. Definite. පැහැදිලිද එහෙනම් දුවේ පුතේ මම හිතනවා a and the කියන articles තුනේ භාවිතය පැහැදිලි කියලා. දැන් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ දැන් අපි a and the කතා කරා. හැබැයි අපි paragraph එක ලියනකොට ඒකේ blanks fill කරනකොට some කියලා වචනේ භාවිත කරා. එතකොට අපි මෙතනදී ඒ ගැන සාකච්ඡා කරන්නේ නැහැ. yes මේනකා. අපි සාකච්ඡා කරනවා මේනකා හැබැයි හොඳ ප්‍රශ්නයක්. දැන් දුවල පුතාලා ගෙදර එන ගමන් මේනකා හිතන්නේ නැති. අයි දැන් මේ some එක එතකොට article එකක් නෙවෙයිද කියලා. some is not an article but it is also a determiner. මේ articles අයත් වෙන්නේ දුවේ පුතේ grammar වල determiner කියන කොටසට. නාමපදය හඳුන්වා දෙන්න පාවිච්චි කරන අර්ථ ගන්නවන පාවිච්චි කරන වචන විදිහට. කියන articles කියන්නේ මේ determiners වලම කොටසක්. එතකොට some කියන්නේත් පුතේ මේ determiner වලම කොටසක්. some වලින් පෙන්වන්නේ noun එකේ quantity එක. We call that some shows you some, any, like these words, they show you the quantity of the noun. That means it's a quantifier. ටිකක් වැඩිපුර grammar ඉගෙන ගන්න ආස දරුවන්ට වචන ටික ඉගෙන ගන්න පුළුවන්. That's a quantifier. ඒ කියන්නේ එක ප්‍රමාණාත්මකව කොච්චරයිද කියලා noun එක පෙන්වන්න පාවිච්චි කරන determiner එකක්. ඔන්න දැන් මම මතක් කරනවා. If somebody cannot remember the determiners, you can refer to your textbook. ඔයගලන්ගේ textbook එකේ 11 වසර revision පාඩමක් තියෙනවා second term එකට අදාළව determiners. In that lesson you can find out these articles, quantifiers, demonstratives and all the possessive nouns and those things which come under these determiners. එහෙනම් ඒකෙන් මම first ටෙස්ට් එකට අදාළව මතක් කරේ especially articles ඒත් එක්කම some කියන වචනය as a determiner, a quantifier. හරි නේද මෙනක අහන්න? ඔව් clear. හරි. Then we'll go to some examples. අර මම කලින් කියප එකම I want to throw this.
So look at this. It's a dog. මම කියනවා මේ බල්ලෙක් ඉන්නවා. එතකොට මම එයා ගැන අර අල් කයන්නේ ශබ්ද අර්ථය හඟවීමෙන් තමයි කතා කරන්නේ. So then දැන් දෙවනි පාර මම එයා ගැන කියද්දි මේනක දැන් අපි දන්නවා. එතකොට පාවිච්චි කරන්න බෑ the dog is brown. ඒ බල්ලා දුඹුරු පාටයි. We are talking about the previously mentioned dog. So you have to use the article the. එහෙනම් සහ the අතර වෙනස ඔන්න බලා ගන්න පුළුවන්. Brown in color, it has an old collar around its neck. අපිට old collar, old නිසා O sound එක vowel එකක් නිසා a collar කියන්න old collar කියන්න බෑ. We have to say an old collar around its neck. Hope that this is very clear. දැන් නම් මේනක articles and the සාමාන්‍ය භාවිතය මතක ඇති. Children, I want to mention you this. If somebody says you the usage of article is bit tricky, I agree with that. සමහර අවස්ථා තියෙනවා මේනක පොඩි tricky ගතියක් තියෙනවා articles භාවිතාවේදී. But when you practice this a lot, you will be able to use articles correctly. Okay. දැන් අපි ඊළඟට කොටස කතා කරන්න කලින් මට තව දෙයක් අහන්න හිතුණා. දැන් ප්‍රශ්න පත්‍ර පරීක්ෂා කරනකොට මේ ආටිකල් සම්බන්ධයෙන් වැඩිපුර නංගිලා මල්ලා අතරින් මොන වගේ වැරදි වෙලා තියෙනවද? මේනක අපි වැඩිපුරම වරද්දන එකක් තමයි ආටිකල්ස්. මිස්යූසේජ් එක වැඩි දුවේ පුතේ. ඉංග්‍රීසි භාෂාවේ ආටිකල්ස් අපි අපේ දරුවන්ගේ නම් තියෙන්නේ මේනක අපි දැන් ඔය ගොඩාක් රිසර්චර්ස් හරහා පේපර්ස් බලද්දි සහ දකින්න දෙයක් තමයි ඕවර් යූසේජ්. අවශ්‍ය අනවශ්‍ය හැම තැනම අපි ආටිකල් එක පාවිච්චි කරනවා. එහෙම නෙවෙයි දුවේ පුතේ. noun එක හරියට ඩිටර්මයින් කරන්න තමයි you want the article. ඉතින් over use කරනකොට හැම තැනම පාවිච්චි කරනවා, the පාවිච්චි කරනවා. ඒත් එකම දාන්න ඕන තැනට the දානවා. definite indefinite බව තෝරගන්න බැරුව. ඔක තමයි මේනක අපි දකින ප්‍රශ්නය. The only thing is if you read carefully that article will automatically comes to your mind with your practice. හොඳට කියවලා තියෙන දරුවෙකුට ප්‍රශ්න පත්‍රයේ වාක්‍ය ටික දෙතුන් පාරක් කියවද්දී ආටිකල් එක ඔටෝමැටිකලි ඔළුවෙන් සජෙස්ට් කරනවා මේනක. මොකද ප්‍රැක්ටිස් එක තියෙන හින්දා. හොඳයි. ඔන්න දැන් අපි ආටිකල් සම්බන්ධයෙන් ඉගෙන ගත්තා. ඒ වගේම තමයි අපිට පේපර් එක ලියනකොට අවශ්‍ය වෙන තවත් ග්‍රැමර් කොටසක් සහ මේ ලැන්ග්වේජ් ෆන්ක්ෂන් එකක් ගැන තමයි ඊළඟට අපි කතා කරන්නේ. මේනක අපි යමු මේ අපේ ටෙස්ට් නම්බර් 2 එකට. හරි. So this is test number 2, dear children. So when you talk about these grammar and language functions, there may be different types of questions. Maybe gap filling ones, sometimes maybe closed passages, maybe dialogues with blanks, and there may be different kind of questions. විවිධ techniques භාවිතා කරන්න පුළුවන් දුවලා පුතාලාගෙන් මේ language and grammar functions අහන්න. බලන්න මේක. Test number 2. Filling the blanks with correct forms of be verb in the following passage. Then directly කියලා තියෙනවා මේනක forms of be verb තමයි අහන්නේ කියලා. Isn't that easy, dear children? දැන් කලින් එකේ අපිට කිව්වේ නෑනේ නේද articles පාවිච්චි කරන්න කියලා. අපි දන්න නිසා the and articles කියලා අපි articles වලට priority එක දීලා question එක කරා. Now in this question, children, read the instructions carefully. You can see forms of be verb in the following passage. be verb එකේ forms ආකාර පාවිච්චි කරන්න. You may have to use a word more than once. සමහර විට එකම වචනය එක වතාවකට වඩා පාවිච්චි කරන්න පුළුවන්. Okay? Now look at this paragraph. Again, I invite you all to read the paragraph first. I, answer is given, it's done for you, am a butterfly. Can you guess who my friend is? He blank, also a butterfly. We fly from flower to flower. They blank are source of food. Although we blank butterflies now, at an earlier stage we blank caterpillars on the same plant. At that time my friend blank a little longer than he very proud of it. There's another part, we'll go to that later, and first we'll try to answer this. Then the most important thing is how to select the clue and how to select the answer through that clue. ඒ ඉංග්‍රීසි හරහා කොහොමද අපි උත්තරේ හොයන්නේ කියලා. මේ බලන්න. I am a butterfly.
මම සමනලයෙක්. Okay. Can you guess who my friend is? එහෙනම් දුවල පුතාලා දන්නවා forms of be verb කියලා කියන්නේ මොනවද? am is are was were basically. ඒක අපේ දරුවෝ සාමාන්‍යයෙන් දන්න දෙයක් මේනක. am is are අපි simple present tense එකේදී පාවිච්චි කරනවා present tense and then was were in past tense. සාමාන්‍යයෙන් දුවේ පුතේ වාක්‍යයක බොහෝ දුරට තනිවම මේ be verb එකක් පාවිච්චි වෙන්නේ අපිට main verb එකක් හමු නොවන අවස්ථාවලදී. So look at this sentence. He blank also a butterfly. මේ ඡේදය කියවුවම තේරෙනවා මම කියන මේ කතා කරන butterfly සහ තවත් එයාගේ යාළුවෙක් ගැන කියන්නේ. එයා butterfly කෙනෙක්. එහෙනම් එයත් also in present tense. Is that clear මේනකා? මේ බලන්න. Yes. My friend is අපි කියනවා he is also a butterfly. පැහැදිලිද උත්තරේ තෝරගත්ත විදිහ? මේ ටික ඔක්කොම තියෙන්නේ present tense වලින්. I am a butterfly. Can you guess who my friend is? ඊට පස්සේ කියනවා එයත් butterfly කෙනෙක්. So I have to use the form of the be verb is. We fly from flower to flower. They blank our source of food. අපි we fly from flower to flower. අපි කියන්නේ මේ present tense එකෙන්. එතකොට ඒවා තමයි again in the present tense. But you have to be careful to use the plural form of the be verb in present. So you have to say they are. They are our source of food. Although we butterflies now, very easy මේනකා. Now කියලා දීලම තියෙනවා. So it is present tense. Clue is in present tense. එහෙනම් we again plural. We are butterflies. Although we are butterflies now, අපි දැන් butterflies ලා උනාට, you know before coming to this, at an earlier stage we caterpillars on the same plant. එහෙනම් දුවේ පුතේ ඕගොල්ලන්ට paragraph එක suggest කරනවා at an earlier stage. ඒ කියන්නේ at an earlier stage past tense මේනක. එතකොට දුවල පුතාලට පාවිච්චි කරන්න වෙන්නේ past tense එකේ helping verbs. past tense එකේ helping verbs වෙන්නේ was and were. අපි we කියන එක plural නිසා we have to use were. එහෙනම් we were caterpillars on the same plant. අපි එකම plant එකක කවුද? caterpillars ලා වෙලා හිටියා එක්තරා කාලයක. Now we are butterflies. At an earlier stage we were caterpillars on the same plant. At that time my friend ඒ කාලේ at that time denoting a past time. අතීත කාලයක් ගැන හඟවමින් කතා කරන නිසා මේනකා අපිට ආයෙත් සිද්ධ වෙනවා past tense එකේ helping verbs වලට යන්න. was hari, were hari. My friend is the subject. My friend කියන්නේ only one. එක්කෙනයි. එතකොට was the word past tense එකෙන් was. එහෙනම් my friend අපි කියනවා මෙතන was a little longer than I. caterpillar කාලේ පොඩ්ඩක් යාළුවා little longer than I. He blank very proud of it. ඒ කාලේ again denoting the same time period past tense. එහෙනම් again he was. හොඳයි. අපි මේ ඡේදය ගැන තවත් ඉදිරියට කතා කරගමු. ඊට කලින් වෙලාව බලලා පුංචි විරාමයකට අරගෙන නැවතත් ජාතික පාසලත් එක්ක සම්බන්ධ වෙමු. මානව ධර්මතා අපව නිර්වචනය කරයි. ඉතාලියේ මිලානෝ ශ්‍රී ලාංකීය දුවදරුවන්ගේ මෞලි මංගල්‍ය සංස්කෘතික ප්‍රසංගයේ අපූර්ව අත්දැකීම් විඳගන්න අපි ඔබට කරන ගෞරවනීය ආරාධනාවයි. අපේම දුවදරුවන්ගේ දක්ෂතාවයන් හැකියාවන් දකින්න අගයන්න ජාතික රූපවාහිනිය සමග
අත්වැල් පැටගන්න. තුන් කල් දැක්ම ළඟදීම ජාතික රූපවාහිනියේ. සත්කුළු පව්වක්සේ සහෝදර ප්‍රේමය ප්‍රවීණ ගීත රචක සාහිත්‍යවේදී සමුද්‍ර විත්තසිංහ සමග බදාදා උදේ 8ට නොකසෙවනින් නංගි මල්ලි ඔන්න නැවතත් ඔබ ජාතික පාසලත් එක්ක අද අඟහරුවාද අපි ඉංග්‍රීසි විෂය පිළිබඳව තමයි සාකච්ඡා කරන්නේ. ඔන්න දැන් අපි මේ වෙනකොට be verbs කොහොමද අපි පැරග්‍රාෆ් එකකට යූස් කරන්නේ කියලා අපිට නිශාමිස් කියලා දුන්නා. තව අපිට පැරායකේ තව ටිකක් තියෙනවා නේ. Yes, Menaka, we have to continue the paragraph. If you can remember, we were talking about the time these butterflies spent as caterpillars. අර caterpillars ලා විදිහට ඒගොල්ලෝ කාලය ගත කරපු අවධිය ගැන තමයි අපි past tense එකෙන් කියමින් හිටියේ Menaka. He once laughed at me and said, යාළුවා මොක් කළා තියෙනවා. He once laughed at me and said, laughed past tense. Look at yourself. පොඩ්ඩක් වා දිහා බලන්න. You blank shorter than I. Dear children, මගේ ඊළඟ ඔයගලන්ට දෙන්න තියෙන වැදගත්ම උපදෙස තමයි within inverted commas. උද්දෘත කොමා ඇතුලේ යමක් සඳහන් කරනවා නම් that is a utterance or a part of a dialogue or a conversation. ඒ කියන්නේ යම් කතාවක කොටසක්. එතකොට දුවේ පුතේ අපි යම් කතාවක් ලියාගෙන ඇවිල්ලා යම් කෙනෙක්ගේ අදහසක් ඩයලොග් එකක් අපි ලියද්දී අපිට ඒ අදාළ කෙනා ඒක අහපු කාලෙම ලියන්න සිද්ධ වෙනවා. ඔයා කොහෙද ගියේ? අපි කතාව ලියන් එනකොට ඒකෙන්ම අපි ඒ ටෙන්ස් එකෙන්ම ලියන්න ඕනේ. එහෙනම් මෙතනදී මේ බලන්න. He once laughed at me and said, look at yourself. බලන්න ඔයා දිහා. You shorter than I. ඔයා මට වඩා short. ඒක තමයි මේ කියන්නේ. එහෙනම් එයා එක කියන්නේ අපිට වර්තමාන කාලයෙන් අපි කතාව ලියන්නේ උනාට past tense එකෙන් ඒක ඕගොල්ලෝ average දරුවෙක් ඉතාම හොඳින් පැහැදිලිව වෙන් කර ගන්න ඕන grammar usage එක. Look at yourself. මොකද කියන්නේ? එහෙනම් you are. අපි දන්නවා you කියන එකත් එක්ක හැම වෙලේම පාවිච්චි වෙන්නේ be verb එකේ form එක are. ඇයි ඒ? අපි I වලට am පාවිච්චි කරනවා. ඒත් එක්කම he, she, it වගේ එහෙම නැත්නම් if your names or anything else we use is. You is always considered as a plural subject in English. That means ඉංග්‍රීසියේදී කියනවා you කියන එක මෙනකාටත් you කියන්න පුළුවන්. මම මෙහෙම ඉන්නකොට මෙනකා ළමයි ගොඩක් මම bring me a book. So anyone can come Menaka. ඕන කෙනෙකුට පොත අරගෙන එන්න පුළුවන්. ඒතර you කියන එක පුතේ specify කරන්නේ නැහැ යම් කිසි පුද්ගලයෙක්. So in English we call that you is a plural subject. That is why we use are. You are shorter than I. Then මොකද උනේ ඒ වෙලාවේ? I bit hurt. එහෙම කියද්දී ඒ කාලේ මගේ හිත රිදුණා. එහෙනම් it's in past tense. I was a bit hurt. I කියන එකත් එක්ක අපි was කියන ඒක වචන past tense form එක තමයි පාවිච්චි කරන්නේ. I was a bit hurt. No, I not short. මගේ හිත රිදුණා. මම කියනවාට මම reply කරනවා නෑ මම එහෙම නෑ. I present tense එක no, I am not short. I කියන subject එකත් එක්ක මම කියන උක්තයත් එක්ක හැම වෙලේම යන්නේ මේ am කියන present tense form එක තමයි be verb වලදී. I am not short. I argued. මම argue කළා මම එහෙම short නැහැ කියලා. The children, look at the last part. There's another blank. In time, both of us got wings. කාලයත් එක්ක අපි දෙන්නටම caterpillars ලට wings හම්බුණා and beautiful bodies. But now my friend. But now කියනකොට මේනකා හංගවන්නේ වර්තමාන කාලය present tense. අපි දන්නවා අපි පාවිච්චි කරන්නේ forms of the be verb. එහෙනම් වර්තමාන කාලයේ my friend.
That should be is. My friend is more beautiful than I. හරි සතුටු විදිහට කියනවා as a butterfly my friend is beautiful than I. So 5 marks. මෙතනදී දුවේ පුතේ ඔයගලන්ට පේනවා නම් there are 11 blanks. 1 is done, so you have 10 more blanks to fill. You will get only a half mark for each. එකකට ලකුණු භාගය ගානේ තමයි මේනක ලකුණු 10ක් බවට පත් වෙලා ඒක අපි දෙකෙන් බෙදලා මේ භාගය ගානේ 10ක් ලකුණු 5ක් අපිට හම්බෙන්නේ. දැන් be verbs අපි use කරනකොට අපි අර විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන present tense සහ past tense ගැන නේ. past tense ගැන ඒත් එක්ක මේනක ඒක singular ද plural ද? දැන් present එකයි past එකයි අපි කියනවා is am. Is am present tense, was were past tense. We'll go to that මේනක. I think it's better. Yes, forms of be verb. Look at the board, children. I'm talking very basically about this, the very basic usage of this. Present tense, vartamana kalaya. We have to use am, is, are. Am, we use that form of be verb with the subject I. ඉංග්‍රීසි වලදී දුවේ පුතේ ග්‍රැමර් වලදී ගොඩක් වටින දෙයක් තමයි ඉංග්‍රීසි වාක්‍යයක් නිවැරදිව ලියනවා කියන්නේ මේනක මේ දෙන්නේගේ එකඟතාවයක්. That is subject and the verb. Subject verb agreement එක තමයි correct sentence එකක් අපිට ගෙනත් දෙන්නේ. එතකොට subject එක මම I උක්තය subject උක්තය වාක්‍යයේ ප්‍රධාන ක්‍රියාව කරන කෙනා උක්තය subject එක I කියන කෙනාට agree වෙන්න ඕන verb එක. එතකොට verb එක වෙන්නේ මෙතන am. එයාත් එක යන නීතිය විදිහට හැදිලා තියෙන්නේ am. I am. එතකොට he, she, it, Nimal, Kamal, any other name, any singular subject that takes is. When we come we, they, you, children, students, friends, any of these plural subjects, we have to use are. These are very basics. මේවා බොහොම මේ basic දේවල්. Yes, then when I come to the past tense, look at this. Past tense. Past tense එකේදී මොනවාද forms of be verb වෙන්නේ? They are was and were. Was සහ were. මෙතනදීත් again that changes accordingly for the singular subjects and also for the plural subjects. Singular එක was, plurals එක were. හරි නේද? Singulars එක was. අපි කිව්වොත් Nimali was a doctor. And if she says she was. We were. ඇයි ඒ? plural නිසා. Was and were පාවිච්චි කරන්නේ singular සහ plural අනුව. Okay මේනක. Are there any more questions? අපි දැන් be verbs ගැන තමයි කතා කරේ. මම අර කලින් වගේම මට අහන්න ඕන ප්‍රශ්නේ දැන් be verbs use කරද්දී අපේ නංගිලා මල්ලට සාමාන්‍ය වරදින්න පුළුවන් තැන් මොනවද? මේනක අර ඔයා හපු විදිහටම වරදින්නේ ගොඩක් වෙලාවට tense එක සහ ඊළඟට අපි ගොඩක් වෙලාවට be verb එකක් පාවිච්චි කරන්නේ present continuous නොවන අවස්ථාවලදී past continuous tense එක නැතුව අපි පාවිච්චි කරද්දී මේනක පාවිච්චි කරන්නේ instead of a main verb. ඉතින් සමහර වෙලාවට අපේ දරුවෝ main verb එකක් තියෙද්දිත් වැරදි අවස්ථාවලට පාවිච්චි කරනවා. ඒක එක error එකක්. And the other one is sometimes they forget this singular and plural subjects. ගොඩක් වෙලාවට මේනක were දානවා singularත් එක්ක. ඒක වැරදිලා. ඉතින් ගොඩක් වෙලාවට මේක වැරදෙන්නෙත් මේනක past tense එකේ. was were වල තමයි ගොඩක් වෙලාවට මේගොල්ලෝ මේ error එක කරන්නේ. I think now it's clear. Was singular, were plural. හැබැයි දැන් එහෙම වරදින එකක් නැහැ කියලා අපි විශ්වාස කරනවා. හොඳයි. අපි ඊළඟට සාකච්ඡා කරන සූදානම් වෙන්නේ WH corrections පිළිබඳව. ඊට කලින් මට හිතුණා YouTube එක පැත්තට යන්න. දැන් අපේ නංගිලා මල්ලට ජාතික රූපවාහිනිය ඔස්සේ අපිව සජීව ටෙලිවිෂන් එකෙන් අරබනවා වගේම ඔබට හැකියාව තියෙනවා අපේ ජාතික පාසල YouTube නාලිකාව ඔස්සේ අපේ වැඩසටහන සජීව නරඹන්න. ඒ වගේම තමයි නංගිලා මල්ලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට ඒක live comment කරන්න පුළුවන්. දැන් comments කීපයක්ම ඇවිල්ලා තිබ්බා අපේ ටීචර්ට
විශේෂයෙන්ම මේ ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් ගැන සාකච්ඡා කරන්න කියලා දෙන්න කියලා තියෙනවා. අපි ඉදිරියේදී සාකච්ඡා කරනවා නේ. ඉදිරියේදී සාකච්ඡා කරනවා මේනකා. ඒකත් ග්‍රැමර් පොයින්ට් එකක්. හැබැයි අපි සෙකන්ඩ් පේපර් එක ටාගට් කරනකොට තමයි දුවේ පුතේ ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස්. මේනකා මේ ඔය ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් කියලා ඉල්ලන්නේ අපේ දරුවෝ පොඩ්ඩක් මේ ඇක්ටිව් වොයිස් පැසිව් වොයිස් වලට බයයි. හැබැයි මෙතනත් තියෙන්නේ මේ සබ්ජෙක්ට් verb agreement එකම පොඩ්ඩක් එහාම යනවා. මේක we'll talk it later. When we talk about the second paper, we'll surely talk about this active and passive voice මේනකා. ඔන්න නංගි මල්ලි ඔබට තියෙන ප්‍රශ්න ඔබට පුළුවන් අපේ YouTube channel එකෙන් අපිව නරඹන අතර වාරේ ඔබේ ප්‍රශ්න අපිට කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි අමතක නොකර අපිව subscribe කරන්න කියලා අපි ඔන්න බොහොම ආදරයෙන් මතක් කරනවා. එවිට ඔබට අපේ පසුගිය වැඩසටහන් බලන්න හැකියාවක් තියෙනවා. හොඳයි. අපි එහෙනම් ඊළඟට සාකච්ඡා කරමු මොනවද මේ WH questions කියලා කියන්නේ. මේක දන්නවා හැබැයි අපිට ටිකක් වරදිනවා. මේනකා දැන් අර මම මුලින් කිව්වා වගේ all these things are taught at the very early stage of you. That means when you are in grade 6 we introduce you WH questions as they are. අපි ඇත්තටම 6 වසරේ තමයි මේනකා පටන් ගන්න මේ WH questions උගන්වන්න. හැබැයි ඉතින් පේනවනේ මේක මේ එක දිගට එනවා. O level paper එකේදී තහන මට්ටමටම සමහර අවස්ථාවල තියෙනවා. So all these are question test that we have taken. මේ ඔක්කොම මේ questions අරගත්තේ test ටික papers වලින්ම තමයි අපි අරගෙන තියෙන්නේ model papers and past papers. So there's a validity of this and look at this question children. Test number 3. Filling the blanks with the most suitable question word. Write the correct letter in the space provided. දැන් සාමාන්‍යයෙන් දරුවනේ මේ අපිට questions and answers හම්බෙන්නේ dialogue එකකනේ මේනකා. When there's a dialogue, we raise questions and we get the answers. එහෙනම් දැන් මෙතනත් අපිට හම්බෙන්නේ dialogue එකක්. Dialogue එකේ අපිට කියනවා මේ හරියට question word එක place කරන්න. හැබැයි you have to write the correct letter in the space provided. So let's go to this. මේ බලන්න, as this is a dialogue, I will start from the beginning. පොඩි dialogue එකක් දුන්නම නම් මේනකා සම්පූර්ණයෙන් dialogue එක කියවනවට වඩා dialogue එක මුල ඉඳන් කියවන් යද්දිනේ ඒකේ order එක එන්නේ. So we can answer that quickly and easily when we start from the first utterance. Someone says blank, it's given. The answer is given. මේ බලන්න. Times have you been to Singharaja? වාර ගානක් ගිහිල්ලා තියෙනවද සිංහරාජයට? එතකොට කොච්චර වාර ගානක්ද? මේනකා how many? How many times? කොච්චර වාර ගානක්ද? How many times have you been to Singharaja? සාමාන්‍යයෙන් දීපතේ ඔබ යම් තැනකට ගිහිල්ලා තියෙනවද? Have you been? Have you been? As a pattern, keep that in your mind. I have been to Singharaja. I have been to Anuradhapura. Have you ever been to Nuwara? නුවරඑළිය ගිහින් තියනවද මේක? මේක pattern එකක් මේක. Have you ever been? ගිහිල්ලා තියනවද කවදා හරි? Have you been කියලා අහන්නේ ඔබ ගිහිල්ලා තියනවද? Have you been to Singharaja? පියාල උත්තර දෙනවා. Well, I have been there many times. I have been there. මං එහෙ ගිහිල්ලා තියනවා ගොඩක් වාර ගණනක්. Is that so? Did you go there last? Did you go there last? Last කියන්නේ අන්තිමට අන්න හරි. අදහස අවසන් වතාවට කවදාද ගියේ? ඕකනේ පුතේ අදහස් වෙන්නේ. එහෙනම් කවදාද කියලා අහන WH question එක මොකද්ද මේනකා? when. when. මේනකා මට උදව් කරන්න ඕන when වල අකුර කියන්න. when F letter එක. එහෙනම් letter එක F. That is F. Is that so? When did you go there last? During the August holidays. මම ගියේ අගෝස්තු නිවාඩුවේදී. During. සමන් අහනවා did you go with? මෙන්න clue එක පුතේ. with. කා සමගද ඔබ ගියේ? එහෙනම් කොහොමද මේක අහන්නේ? Who did you go with? කා සමගද ගියේ? අපි දාන්න ඕන letter එක E. Okay. E. හරි නේද? Did you go with? Who did you go with? කා සමගද ගියේ? මේ බලන්න last line ඊළඟ line එක කියවම you will get the answer. With my aunt and her family. සමහර වෙලාවට dialogues වලදී පුතේ හිස්තැන තියෙන sentence එකට පහළ තියෙන sentence එක කියවම මේනකා හිස්තැනට ඕන clue එක අපිට ලැබෙනවා. And let's go to this. Someone
Does your aunt live? මේ බලන්න live කොහෙද තැනක් ජීවත් වෙන්නේ. එහෙනම් කොහෙද කිව්වම මේනක that is use kind of where. where. What is the letter C, මේනක? letter C. That is C. Letter C. Where does your aunt live? In Deniaya, very close to Singharaja. Blank, do you ask all these questions? ඔක්කොම අහගෙන ඉඳලා පියාලා අහනවා මේනක. මෙච්චර ප්‍රශ්න ගොඩක් අහන්නේ? අයියෝ මෙච්චර ප්‍රශ්න ගොඩක් අහන්නේ කියලා නෑනේ. ඇයි මෙච්චර ප්‍රශ්න ගොඩක් අහන්නේ? reason එක අහනවා. Why? So why? That is why. What's the letter මේනක? Letter B. Letter B. Why do you ask all these questions? ඇයි මෙච්චර මේ ප්‍රශ්න අහන්නේ මේ ගැන? Well, I have never been to Singharaja. මං කවදාවත් සිංහරාජයට ගිහිල්ලා නෑ. Never. I have never been to Singharaja. I want to go there. මට යන්න ඕන. So, blank is the best route to take. හොඳම පාර එතකොට කොහොමද දාන්නේ? හොඳම පාර මොකක්ද? That is මොකක්ද? What? එහෙනම් what කියන එක පුතේ මෙතනදී අපි පාවිච්චි කරනවා letter A. What is the best route to take? I'll tell you. Let's first drink this cup of tea. මං කියන්නම් ඉස්සෙල්ලා තේක බීලා ඉමු. හොඳයි. දැන් ඔන්න අද අපි දැන් ඊළඟට අපි කතා කරේ WH corrections ගැන. WH corrections වලින් අපි answers දෙනකොට මොන වගේ දේවල්ද අපේ නංගිලා මල්ලට ටිකක් වැරදිලා තියෙන්නේ? මේනක මෙතනදී නම් වැරදෙන්නේ ඇත්තටම සම්පූර්ණයෙන් ගත්තොත් idea එකම තමයි. අපි කිව්වොත් when කියන්නේ කවදාද time denote කරනවා කියන අදහස. time එකක්, year එකක්, time period එකක්. ඒ අදහස හරියට අර්ථය දැනගන්න ඕන WH question එකකින් අහන්නේ මොනවද? මේ WH questions ඔක්කොම හැදෙන්නේ WH අකුරු ඇතුවනේ. එතකොට සාමාන්‍යයෙන් තියෙනවා who, whom, whose, ඒත් එක්කම how many, how much, when, where, what. These are the WH questions. You should clearly know in which point that you have to use this WH question. ඒ කියන්නේ මොන උත්තරය බලාපොරොත්තු වෙන්ද ඔබ අහන්නේ. එහෙනම් උත්තරයට ගැලපෙන්න තමයි ඔබ ප්‍රශ්නේ හදන්න ඕන WH කොටස. අපිට තව පුංචි වෙලාවක් තියෙන වැඩසටහන නිමා කරන්න. මට ඊට කලින් ඊළඟ ප්‍රශ්නෙත් ගොඩක් වැදගත් කියලා හිතුණා. විශේෂයෙන්ම දැන් මේ අපි when වශයෙන් කරපු grammar එහෙම නැත්නම් language functions අපිට සමහරක් වෙලාවට එකම correction එකක් ඇතුළට අවශ්‍ය වෙන වෙලාවක් එනවා නේද? අපි ඒ ගැන චුට්ටක් කතා කරමු. මම ඒකත් පොඩ්ඩක් කියන්නම් මේනක. අපි මේ ඒක අපේ දරුවන්ටම පුළුවන් වෙයි මේක ගැන බලන්න. දැන් අපි වෙන වෙනම කතා කරනවා වගේ language functions එකටත් අහන අවස්ථා එනවා. වෙන වෙනම නෙවෙයි. Test 4 එක each underlined word in the following text is incorrect. Underline කළා තියෙන එක වැරදි. Write the correct word in the space. මේ බලන්න. The grade 9 students of our school planned to play a cricket match yesterday. Yesterday නම් මේනක ඔයාට have කියන්න බෑ. That should be what? අනිවාර්යයෙන්ම yesterday නම් දුවේ පුතේ had වෙන්න ඕන. Quickly I'll go through. Everyone කිව්වම ඉංග්‍රීසියේදී everyone හැම තනි පුද්ගලයාම විදිහට තමයි denote කරන්නේ. were කියන්න බෑ. එහෙනම් was වෙන්න ඕන. Everyone was. Present in time. However, just before a match මොකද කරන්නේ? match එකට කියන එක underline කළා. දැන් කලින් කියපු මැච් එක ඊළඟ පාර කියද්දි වෙන්න බෑනේ. අපි දන්න මැච් එකනේ අපි අර මුලින්ම කතා කරපු ආටිකල් එක විදිහට that should be before the match. පැහැදිලි නේද මේනක? අපි කතා කරපු articles සහ verbs තමයි තියෙන්නේ. It started raining. They waited at least. අපි කියනවා පැය දෙකක් විතර for 2 hours. Off නෙවෙයි for. Waited for 2 hours. But the rain did not නැවතුනේ නැහැ. did කියන්නේත් past, stopped කියන්නේත් past. එහෙම past කොටස් දෙකක් අවශ්‍ය නැහැ. did වලින් හඟවනවා past බව. එහෙනම් අපි stopped එකේ ed අයින් කළා ලියනවා මේනක. That's it.
හොඳයි. නංගි මල්ලි අද අපි ආටිකල්ස් ගැන කතා කරා, ඊට පස්සේ be verbs ගැන කතා කරා, WH questions ගැන කතා කරා. දැන් මේ ඔක්කොම දේවල් අපිට කොහොමද වෙන වශයෙන් question එකකට apply කරන්න එන්නේ සහ අපිට මේ ඔක්කොමත් එක්ක එකතු කරලා question එකක් આવොත් කොහොමද අපි ඒ වගේ දෙයකට උත්තර ලියන්නේ කියලා අද අපිට නිෂා මිස් කියලා දුන්නා. ඉතින් ගොඩක් ස්තුතියි මේ පාඩම අද අපිට කියලා දෙන්න අපේ ජාතික පාසලත් එක්ක සම්බන්ධ වුණාට. අද අපිත් එක්ක සම්බන්ධ වුණේ කොළඹ තර්ස්ටන් විද්‍යාලයේ නිෂා රත්නායක මිස්. අපි next week එකේ හම්බ වෙමු නේද? අනිවාර්යයෙන්ම වෙනකම්. එහෙනම් හොඳයි. thank you very much මිස්. එහෙනම් අපි next week එකේත් අපේ නංගිලා මල්ලව මුණ ගැහෙනවා. අමතක නොකර සෑම සතිය දෙනකම සවස් 4ට ජාතික පාසල නරඹන්න 2022 අපොස සාමාන්‍ය පෙළ විභාගයට මුණ දෙන නංගිලා මල්ලව වෙනුවෙන් ජාතික නාලිකාව ආදරෙන් ඉදිරිපත් කරන ඔබට ඔබේ විභාගයට ශක්තියක් ලබා දෙන බලාපොරොත්තුෙන් ඉදිරිපත් කරන ජාතික පාසල නරඹන්න කියලා ආරාධනා කරමින් අපි සමග ගන්නවා. අයිබෝවන්.